දැන්නලු අර ඒ යන තැනට මං කිව්වා යන තැනට අපි කරගෙන තියෙන අපි වැරදි කරලා නෑ එච්චර අපිට තියෙන්නේ. ඔව් ඔව් ඔව්. එහෙම නේද? ධර්මානුකූල ජීවත් වෙලා තියෙන කිසි කෙනෙකුට හොර මරකම් කරලා නෑ, කේලම් කියලා නෑ, මිනී මරලා නෑ, වැරදි විදියට බිස්නස් කරලා නෑ. එච්චර. මොන මට පුරුද්දක් දීලා ඇති පාටි එකට එච්චරයි. එච්චරයි. ඔව් දුක් නෑ ඒකයි ඒකයි. ඒක දැන් නවත් දැන් බොන්නේ නැද්ද? දැන් බොන්නේ නෑ නේ අසනීප වුණා පොඩ්ඩක් මේ. දැන් අපිට දැන් මහත්තයාට කීයද වයස? පෙනුමෙන් කියන්නේ මං හරියටම වයස කියනවා. 60න් මෙහාද? 60න් මෙහා නේ. ඈ? 50 මට 74. ඔප්පේ අම්මේ. පිට්ද? එහෙමද? ඈ? ඔව් පිට්ද කියලා කියන්නකෝ. පිට් කියන්නේ 74යි? ඔව්. ඔබතුමා මේ ආරක්ෂක සේවයේද හිටියේ? ඔව්. පොලිසියේද? ඔව්. ඈ? හරියටම බොරු කියන්නේ. අපි කොටකලම් පොලිස්. නෑ, 1970 පොලිසියේ. කොටකල්හන් නේ? ඔව් 1970 පොලිසියේ. නෑ. දැන් පෙන්ෂන් ගිහිල්ලා 13ක් වෙනවා. 13යි. ඔව්. පෙන්ෂන් ගිහිල්ලා 13යි. අපේ අම්මගේ නංගිගේ පුතා කුරුණෑගල හිටියනේ. කොහෙද? පොලිසියේ DIG. මොකද නම? රවි විජේගුණවර්ධන. කොයි කාලේද? දැන් අවුරුදු 4කට 5කට ඉස්සෙල්ලා. ඈ? අවුරුදු 4කට 5කට ඉස්සෙල්ලා. රවි? DIG retire වුණා අය. මේ කාලේ ඡන්දෙත් තිබ්බා. මොකද රවි? රවි විජේගුණවර්ධන. එහෙමද DIG හිටියද? ඔව්. අපි මං ඒතර රට වෙන්න ඇති. ආ. මේක නම් කොල්ලන්ගේ මාත් දැන් මම මොකද කරන්නේ ගෙදර වෙලා? මම නිකන් මාත්‍යා මට ළමයි පස් දෙනෙක් ඉන්නවා. පේනවා ඇති අල්ලි. ඔව් ඔක්කොම හොඳ ජොබ්. අඩියක් එහෙම ගහනවා. ඔව් දැන් බොන්නේ නෑ මේ. මේ මෙයා කියනවා ලෙඩ හැදුනහම බීමෙන් හැදෙන්නේ. ඈ. මම සිගරට් නම් බිව්වා. ළමයි කියන්නේ සිගරට් බොන්න එපා අඩියක් ගැහුවා කොහොමද? මගේ හාබර් එකේ ඉන්න.